නෑ නෑ. ඈ බං? පී රසන් කියන්නේ ප්‍රෝ රසන්. බොන්න රසන්. නෑ නෑ, ප්‍රෝ ප්‍රෝ ප්‍රෝ. ප්‍රෝ. නෑ බං ජොනි මාමා. අම්මෝ උගේ බොඩි කවුන්ට් එක 3000 ගාණක් මොකද නේ? විද්‍යාව වෙනවා වැඩ කරා කොච්චර තියෙනවද? ඉංග්‍රීසි මීඩියම් කරේ. ඉංග්‍රීසි මීඩියම් කරේ. ඇත්තටම ඉංග්‍රීසි මීඩියම් මං කරේ බං 34 149. අර අන්තිමට කිව්ව එකගේ නම මොකද්ද? කල් නරියා නලියා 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 N A L I Y A. ඒ ඌ පී රසන් නෙමේද? නෑ නෑ. ඈ බං? පී රසන් කියන්නේ ප්‍රෝ රසන්. බොන්න රසන්. නෑ නෑ, ප්‍රෝ ප්‍රෝ ප්‍රෝ. ඔයෝ. රසන් උඹ නිකන් නහින්නේ කට හින්දා කියලා උඹට හිතෙන්නේ නැද්ද? ප්‍රෝ ප්‍රෝ බං P R O එක බං. P O එක නෙමෙයි. නෑ P O double N A එක බං. අවුලක් නෑ මං ගැන දන්න උන් දන්න හොඳ එකක් තියෙනවා කියලා. ආ කවුද මං දන්නේ? ඉසුරු. ගොඩක් අර සාමාන්‍ය චැට් එකේ ගොඩක් උන් දන්නවා. ඉසුරු. ඉසුරු දැකලා තියෙනවද? නෑ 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 එහෙම ඒවා නෑ අපි අතර. ඉසුරු අඩෝ අය 100යි. ඔව්. මම 149 150 රීජන් එක. ඒ අරූ නම් බං බාල පැනල් එකක් ගහපු සීන් එකක් තියෙන. දුර විතරයි පුළුවන් බං. ළඟ බොක වුණා ඌ. අපේ විසියා වගේ ඌ ළඟ. අපේ විසියා. කිරි බොටෙක් නේ අපේ විසියා. විසියා හොඳ එකා බං. ඔව් කවුද හොඳ නෑ කිව්වේ? උඹ එහෙම අම්මට ඉතින් හොරයි නේ. මට ඉතින් නමය මාරයි. ඈ. සීතල හාදුවකින් දෙකපුල් තෙමපු. පෙට්ටිය අන්බොක්ස් කරාද? හ්ම්. කොච්චර පෙට්ටිය අන්බොක්ස් කරන්න උඹ තනුස් ප්‍රෝද බං? නෑ බං ජොනි මාමා. අම්මෝ උගේ බොඩි කවුන්ට් එක 3000 ගාණක් මොකද නේ? විද්‍යාව වෙනවා ඒක ඇහුවම. අම්මට තේරෙනවා. ඔව්. ඉසුරු. බය වුණා. ඌ බය වුණා බය. ඉසුරුවා ගණන් කරා ඇන්ටි මයි 2යි 3යි. තාම No no no. Body count 0 තියාගෙන ඉන්න කොල්ලෝ අපි. මං ඉන්නේ නෑනේ. අඩෝ අඩෝ. හොඳට කියනවා බා. සිරිපාදේ දෙයියන්ගේ පිට දෙයියන්ගේ පිට සිරිපාද ගියාද රසා මේ පාර? හ්ම්. මේ හදුව යන්න කෝල් එක ගන්නලු. කවුද? අර රසාන්ගේ මාමලා. හි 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 හරි නා කොහෙද හිටපන් තියන්නේ? රසාන් ඔයා වැඩි ටෝක් දෙන්න එපා ඉසූ කරන්න එපා. ඕකේ ඕකේ ඕකේ. ඔව්. ජෙස්ටර් රීජන් 80 ඉඳලා 200 ගානට ගිහිල්ලා 270. ඔව් අද උයන්න ටයිම් නෑ බං. දැන් නම් බඩගිනිත් නෑ ඉතින්. මට දැන් මැච් හතරකට විතර කලින් රසායනය නාන්න ඕනේ කියලා මොකක් හරි කිව්වා මතකයි? නෑ රෑටම නානවා. ඒක තමයි හඩ්ඩා කිව්වේ. රෑට කියනවා අනිද්දාම නාන්න. උදේ නෑ ඔව්. ඔව් නෑ යන්න කලින් අද CV එකක් හදන්න ගියා බං. තාත්තා අර මොකද්ද ඒජන්සි එකේ යාළුවෙක් ඉන්නවා කියලා සීන් එකක් කිව්වා ජපන් වල. ඒකට. CV එකේ මොනවද බං දාන්නේ ඉතින් උඹ රන් කරපු කෑලි විස්තර තමයි දාන්න ඕනේ. නෑ නෑ අයියා කෝ ලෙවල් C5 B3යි තියෙනවා. A level tech result pending. මාස හයක් ඒලිස් පෙන්ටස් එකේ වැඩ කරා මේ ධම්මික පෙරේරාගේ. සෝලාර් පැනල් කම්පැනි එක වැඩ කරා. කොච්චර තියෙනවද? ඉංග්‍රීසි මීඩියම් කරේ. ඉංග්‍රීසි මීඩියම් කරේ. ඇත්තටම ඉංග්‍රීසි මීඩියම් මං කරේ බං 34 149. ඉංග්‍රීසි ඒකෙත් පස්සේ ඉංග්‍රීසි මීඩියම්. දැන් ඉතින් මතක නෑ ඉතින් ඒ කාලේ බං මැත්ස් වල ලකුණු අඩු වෙලා මාරු කරා. සිංහල මීඩියම් වලට ගියාද? ඔව් බං. තාත්තා දන්නේ නෑ මාරු වුණාට පස්සේ අර දෙමාපිය රැස්වීමේ තාත්තා දන්නේ. බෝ. රසන් දැන් අපි ඔච්චර විස්තරයක් උඹෙන් ඇහුවේ නෑනේ රසන්. අපි මනුස්සකමට කියනවා බං, අපි එහෙම කියනවනේ බං. අපි එහෙම හිතේ එකයි කටේ එකයි පුකේ එකයි නෑ. කියන්න තියෙන දේ කෙලින් කියනවා බං.. හැංගිවුරා නෑ වෙස් පදින්නේ. SLB එකේ ලස්සන කෑල්ලක් ඉන්නවා බං. තේරෙනව නෑ මං මූට මොන අර පම්පෝරි ජනක් කියලා දාලා තියෙන කියලා. ඇත්ත. අපි පොඩි ගහන්නේ නෑනේ බං. කාරයා. RC ගහන්නේ නෑ. ඈ. මට සි ගහන්න ඔය ගේම් එකේ දේවල් ඔය එකයි ඩැමේජ් එකයි ඒ වගේ සීන්. සඳු අයියේ අර මොකද්ද නෑ. සඳු අයියේ මේ මේකේ තේරුම ඉංග්‍රීසි ඡේදයක් කියවලා ඉංග්‍රීසි මීඩියම් කරපු ඩයලොග් එක. ඉතින් මේකේ මං දන්නේ නැති වචන තුනක් තියෙනවා. අනේ ඒක ගහන්න. ඉංග්‍රීසි මීඩියම් කරා නම් අනේ පලයන් බං යන්න. අපි මේ ඉංග්‍රීසි සිංහල මීඩියම් මීඩියම් කරා මං හයි ස්ටඩි කරේ නෑ ඉතින්. හයි ස්ටඩි කරන්න ගියේ නෑ ඉංග්‍රීසි මීඩියම්. හයි ස්ටඩි කරන්න ඕනේ ඉංග්‍රීසි මීඩියම් කරා කියන්නේ ඉතින් හරි ඉතින්. පිස්සුද බං සාමාන්‍ය දැනුමක් තියෙනවා. ඒ මට මේ ඉංග්‍රීසි මේ වතුර වගේ බෑ. පොඩි දේවල් ටිකක් සිංහල පුළුවන්. මීඩියම් කරපු උන්ටත් පුළුවන් නේ බං සාමාන්‍ය විදියට. පිස්සුද බං සිංහල මීඩියම් උන්ට බැරි දේවල් මට පුළුවන්. මොන වගේ දේවල්ද? ඔය කියලා දෙන්න. ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් දාන්න ඕනේ ඔය වගේ. මොකද්ද මල්ලි මොන ක්ලාස් එකක්ද? අනේ උඹලට තේරෙන්නේ නෑ ඒක මම ඉංග්‍රීසි. ඉංජු ගෑවා මං හිතුවා බල්ලට කතා කරා කියලා. ඉංජු ගෑ මොකද්ද බං? උඹලට තේරෙන්නේ නෑ භාෂාව..